මස් කඩේකට ආවා. මේකේ ඉන්න සත්තු බලනවා. මේකේ 25, ඒ කියන්නේ ලංකා සල්ලි වලින් 2000යි. මේ සුදු සුපිරි නේ. මේකෙක් ඉන්නවා මුගේ මේස් මූත් තියෙන එකේ. මෙන්න මේ කොණ්ඩේ හැබැයි යන්න අරුවයි අරන් යන්න පුළුවන් නම් කියලා හිතෙනවා. මරු කුරුල්ලෙක් කෑ ගහනවා අලි වගේ. ඌ නම් කොමන මේ පැටියා. මෙන්න මේ කුරුල්ලවයි පිටිපස්සේ ඉන්න සුදු කුරුල්ලවයි අරන් යනවා. සත්තු දෙන්නෙක් ගන්න ඕනේ. මාරුවා. ඉතින් බලන්න මුං මස් කඩේ ඉන්නේ මසට විකුණන්නේ අර කපන්නේ එක එක පේනවා. මේ එක එක කපනවා. වට කුරුල්ලොත් ඉන්නවා. කුකුල්ලුත් ඉන්නවා. කාසිමෙකුත් ඉන්නවා. අර කෑ ගහපු කුරුල්ලා කොණ්ඩේ හතර දෙනෙක් විතර ඉන්නවා. මූ හීඩ් එකේ ඉන්නේ හොඳ මේ කාසින් එකේ. මාරු කුරුල්ලෙක් නේ. කිරිල්ලි හීඩ් එකේ ඉන්නේ මේ. අම්මා නෑ කුරුල්ලෝ. පේන්නේ නෑ කොල්ලෝනේ හරියටම. මේ මාරුනේ සිල්වර් එක වගේ උඩ නිකන් කාසි නෙවෙයි. උන් ෆෙයාර් එක මං හිතන්නේ. මේ ඇස් කළු සුදු එකක් ඔව්. කිරිල්ලියෙක් අර තඩ ඇස් සුදු කුරුල්ලයි මෙන්න මේ කොණ්ඩ කිරිල්ලිවයි අරන් ගියා නම් තමයි හිතට ඇල්ලුවේ. බහිරාර කොණ්ඩේකුත් ඉන්නවා. බහිරාර කොණ්ඩ කිරිල්ලියෙක්. සුදු වාරේ උන් දෙන්න නම් මරුවා. සුපිරි උන් දෙන්න. මොකද කරන්නේ බං? 25ක්.